අගමැති මහින්ද පොහොට්ටුවේ සමාජිකත්වයේ ගනි. තවත් ශ්‍රී ලංකාව මන්ත්‍රීවරු 27 දෙනෙකුත් පොහොට්ටුවට. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පක්ෂ සමාජිකත්වයේ ලබා ගත්තා. ඒ විජයරාම නිල නිවසේ පැවති පක්ෂ සමාජිකත්ව ප්‍රධාන උත්සවයේදී. මෙහිදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 27 දෙනෙකුද පොදු ජන පෙරමුණේ පක්ෂ සමාජිකත්වය ලබා ගැනීම විශේෂත්වයක්. The big story. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පක්ෂ සමාජිකත්ව ප්‍රධාන උත්සවය අද උදෑසන කොළඹ විජේරාම මාවතේ පිහිටි නිල නිවසේදී සංවිධානය කර තිබුව අතර අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පක්ෂයේ සභාපති මහාචාර්ය ජී.එල්. පීරිස් ලේකම් නීතිඥ සාගරකාරී වසම් යන මහතුරුන් එම අවස්ථාවට එක් වුණා. මෙහිදී පළමුව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සභාපතිවරයා අතින් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පක්ෂ සමාජිකත්වය ලබා ගත්තා. සමාජිකත්වය ලබා ගත්තා. අනතුරු අග්‍රාමාත්‍යවරයා අතින් සභාපතිවරයාද පක්ෂ සමාජිකත්වය ලබා ගත්තා. මෙහිදී ජාතික ආණ්ඩුව පැවති සමයේ ඉන් ඉවතු ශ්‍රී ලංකා නිදහස් පක්ෂ 16 දෙනාගේ කණ්ඩායමේ සිටි හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන ලක්ෂ්මණ යාපා අබේවර්ධන, අනුර ප්‍රියදර්ශන යාපා, ටී.බී. ඒකනායක, චන්දිම වීරක්කොඩි, සුසන්ත පුංචි නිලමේ, සුමේතා ජී ජයසේන, තරානාත බස්නායක, සුදර්ශනී ප්‍රනාන්තුපුල්ල යන මහත්ම මහත්මීන්ද අද ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පක්ෂ සමාජිකත්වයේ හිමිකරගනු ලැබුවා. මීට අමතරව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නියෝජනය කළ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන මහින්දානන්ද අලුත්ගමගේ, ජොන්ස්ටන් ප්‍රනාන්දු, ජනක බණ්ඩාර තෙන්නකෝන්, සී.බී. රත්නායක, මහින්ද යාපා අබේවර්ධන, නාමල් රාජපක්ෂ, ශිහාන් සේමසිංහ, ජානක වක්කුඹුර, දුලිප් විජේසේකර, ප්‍රසන්න රණතුංග, රෝහිත අබේගුණවර්ධන, ප්‍රියංකර ජයරත්න, නිමල් ලන්සා, කංචන විජේසේකර, අරුන්දික ප්‍රනාන්දු, තේනුක විධානගමගේ, ඉන්දික අනුරුද්ධ, ඩී.වී. චානක, ප්‍රසන්න රණවීර යන මහත්වරුන්ද ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පක්ෂ සමාජිකත්වය හිමිකරගත්තා. ආණ්ඩුව පෙරලා ජනතා වර්මකට අපි යනවා. මොකද ජනතාව අවසානයේ ජනතාව තීන්දුව කරන්න ඕන අපි ගත්ත හැම ක්‍රියාමාර්ගයක්ම හරිද වැරදිද. ජනතාවගේ අයිතිය කාටවත් මං හිතන්නේ නැහැ අධිකරණයකදී අභියෝගයට ලක් කරනවා නම් ඒක මං හිතන්නේ සම්පූර්ණ වැරදි. ප්‍රජාතන්ත්‍රවාදය අවුරු කරන මැතිවරණයක් කිව්වම ඒකට බයයි කියලා මට නම් තේරෙන්නේ නැහැ. ඉතින් ඒ කොසේ වෙතත් අපි බොහොම පැහැදිලිව අපි මැතිවරණයකට පුහුණු දෙනවා. අපි ඒකට තරම් කිරින් බලාපොරොත්තු වෙනවා. අපි තරම් කරලා ජයග්‍රහණය කරනවා. ඒ නිසා උන්වහන්සේලා තමයි දුකට. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පක්ෂ සමාජිකත්වය හිමිකරගත් මන්ත්‍රීවරුන්ද මෙලෙස අදහස් පළ කළා. අපි පෞගිය කාල සීමාවෙම පොහොට්ටුවත් එක්ක කටයුතු කරපු අය. නෛතික තත්ත්වයක් නිසා නොගත්තත් අද මහින්ද රාජපක්ෂ මහත්තයා මේ පක්ෂයේ නායකත්වය අද බාරගත්තා. මේක හැමෝගෙම තිබ්බ කුතුහලයක්. මැතිවරණයට යනකොට ජනතාව ඉන්නේ විශේෂයෙන්ම මහින්ද රාජපක්ෂ මැතිවරණත් එක්ක. එතකොට ඒ ඉදපු පොදු ජන පෙරමුණ මේ රටේ පල්ලෙහා මට්ටමේ ඉඳලා බලය අල්ලගෙන තියෙනවා. ඒ නිසා අපි බලය තවත් ශක්තිමත් කරගෙන අපේ ආණ්ඩුවක් නිර්මාණය කරන්න අද සමාජිකත්වයේ ගත් එකේ බලාපොරොත්තු. දැන් ඉතාමත්ව පැහැදිලිව ඉන්නේ මොන පැත්තේද කියන එක අද පැහැදිලි වුණා. සියලු බලවේග එකතු කරගනිමින් මේ ආණ්ඩුව පලවා හරින්න, ඒ වගේම රනිල් වික්‍රමසිංහ මහත්තයාව එතුමාගේ බූදලයක් කියලා හිතන් ඉන්න අරලියගහ මන්ත්‍රියන් පලවා හරින්න ජනවාරි 5 වෙනිදාදී සියලු කටයුතු සූදානම්. විශේෂයෙන් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමත්, මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමත් දෙන්නා එක්ක එකතු වෙලා ඉදිරියේදී ඒගොල්ලෝ ගන්න තීන්දුවත් එක්ක අපි පොදු ජන පෙරමුණේ සමාජිකය විදියට ඉදිරියේදී පෝට්ටුව ලකුණෙන් යම්කිසි සංධානයක් නිර්මාණය වෙන්නේනවා. ඒ නිර්මාණය වෙන සංධානය තුළ ප්‍රධාන පක්ෂයේ විදියට පෝට්ටුව නියෝජනය කරමින් අපි තරඟ වදිනවා කියන එක තමයි කියන්නේ.